අද අපි කතා කරමු තුර්කියේ පිහිටලා තියෙන ඓතිහාසික අලකාහයුක් නටබුන් සංකීර්ණය. එහෙම නැත්නම් පැරණි නගරය ගැන. මේ අපූර්ව නගරේ පිහිටලා තියෙන්නේ තුර්කියේ චොරුම් පළාතේ අලකා දිස්ත්‍රික්කයේ. තවත් පැහැදිලි විස්තර කරොත් පැරණි හිටායි අධිරාජ්‍යයේ අගනුවර වන හටුසාවලට කිලෝමීටර් 25ක් පමණ ඊසාන දිගින් මේ ඓතිහාසික නටබුන් සංකීර්ණය පිහිටලා තියෙන ආකාරය දකින්න පුළුවන්. ප්‍රධාන ධාරාවට අනුව මේ ස්ථානය මුලින්ම භාවිතා කරලා තියෙන්නේ කැල්කොලිතික් යුගයේදී. නමුත් ලෝකඩ යුගයේ වෙනකොට ජනාකීර්ණ නගරයක් බවට පත් වෙලා තියෙනවා කියලා ඔවුන් සඳහන් කරනවා. ක්‍රිස්තුපූර්ව 3000 වෙනකොට ප්‍රී හිටායි සමයේදී හාටියන් වරුන්ට මේ ස්ථානයේ ඉතා වැදගත් ස්ථානයක් බවට පත් වෙලා තියෙන ආකාරය දකින්න පුළුවන්. ඊට සියවස් කිහිපයකට පස්සේ මේ ස්ථානය හිටායි අධිරාජ්‍යයට අයත් නගරයක් බවට පත් වෙලා තියෙනවා. මේ නගරේ හිටායි නටබුන් වලට යටින් හාටියන් රාජකීය සොහොන් බිමක් පිහිටලා තියෙන ආකාරය දකින්න පුළුවන්. මේ ගැනත් අපි වෙනම කොටසකින් කතා කරමු. මේ කොටසින් මම අවධානය යොමු කරන්නේ මේ පැරණි නගරේ නිර්මාණය කරලා තියෙන විශාල පාෂාණ නිර්මාණවල නටබුන් ගැන. මේ ස්ථානය ඉතා වැදගත් වෙන්නත් එක හේතුවක් තමයි මේ පාෂාණ නිර්මාණවලට යටින් පිහිටලා තියෙන ලෝකඩ යුගයට අයත් මේ සොහොන් ගෙවල්. මේ ස්ථානයේ සොහොන් ගෙවල් 7ක් පිහිටලා තියෙනවා. මේ සොයා ගැනීම සිද්ධ වෙලා තියෙන්නේ වසර 1937ත් 1939ත් අතර කාල සීමාවෙදී. කාල නිර්ණය කිරීමෙන් පසුව මේ සොහොන් ගෙවල් ක්‍රිස්තුපූර්ව 2400ත් 2200ත් අතර පැරණි කියලා හොයාගෙන තියෙනවා. පුරාවිද්‍යාඥයන් විසින් විවිධාකාරයේ ආභරණ හා තවත් අපූර්ව කෞතුක වස්තු විශාල ප්‍රමාණයක් මේ සොහොන් ගෙවල් වල තිබුණු අස්ථි කොටස් අසලින් හොයාගෙන තියෙන ආකාරය දකින්න පුළුවන්. ඔයාලා මේ දකින්නේ ඒ ආකාරයට හොයාගත්ත කෞතුක වස්තු වලින් කිහිපයක්. මේ ගැන වෙනම කොටසකින් වැඩි විස්තරයක් ඔයාලට පෙන්වලා දෙන්නම්. හාටියන් නිර්මාණවලට උඩින් ක්‍රිස්තුපූර්ව 14 වෙනි සියවසේ නිර්මාණය කළා කියලා සැලකෙන අපූර්ව හිටායි පාෂාණ නිර්මාණ දැක බලා ගන්න පුළුවන්. පැරණි ශිෂ්ටාචාර ගැන කුතුහලයක් තියෙන කෙනෙක්ට නම් අනිවාර්යෙන්ම මේ පාෂාණ නිර්මාණවලට අවධානය යොමු වෙන එක වළක්වන්න බෑ. මේ නිර්මාණ සිද්ධ කරලා තියෙන ආකාරය නම් ඇත්තරම් පුදුමාකාරයි. ඒ වගේම ලෝකයේ වෙනත් ස්ථානවල තියෙන මේ වගේ අපූර්ව පාෂාණ නිර්මාණවලට දක්වන සමානකම් ගැනත් අපි තව සුළු මොහොතකින් කතා කරමු. හිටායිවරු විසින් පැරණි හාටියන් වරුන්ගේ රාජකීය සොහොන් බිමක් ප්‍රාකාරවලින් වටවුණු අපූර්ව නගරයක් ඒ වගේම සංස්කෘතික හා ආගමික මධ්‍යස්ථානයක් බවට පත් කරලා තියෙන ආකාරය දකින්න පුළුවන්. මේ ස්ථානයේ වැඩිම ප්‍රසිද්ධියට පත් වෙලා තියෙන ෆින්ස් ප්‍රතිමා දෙකකින් නිර්මාණය වුණ නගරයට පිවිසෙන්න තියෙන දොරටුව නිසා. මේ ප්‍රතිමා දෙක අතීතයේ විශාල කුළුණු දෙකකින් වට වෙලා තිබිලා තියෙනවා. මේ එක ෆින්ස් ප්‍රතිමාවක් අඩි 7ක් උසයි. ඒ වගේම අඩි 13ක් උස තනි පාෂාණයක් කැටයම් කරලා නිර්මාණය කරලා තියෙන ආකාරය දකින්න පුළුවන්. මේ ප්‍රතිමා නගරේ ආරක්ෂකයන් විදිහට ප්‍රධාන දොරටුව ඉදිරියේ නිර්මාණය කරලා තියෙනවා. ඔයාලට මතක ඇති ඉරාකයේ මොසූල් නුවර පැරණි නිනේවා නගරයට පිවිසෙන්න තියෙන නෙගාල් දොරටුව ඉදිරියේත් ලාමාසු ප්‍රතිමා නිර්මාණය කරලා තියෙන ආකාරය. ලාමාසු ප්‍රතිමා ගැන දන්නේ නැත්නම් ඒ කොටසත් නරඹන්න. මේ ලාමාසු ප්‍රතිමා නිර්මාණය කරලා තියෙන්නෙත් මේ අරමුණ සඳහාමයි. ඒකත් පුදුම හිතෙන සමානකමක්. ඔයාලා මේ දකින්නේ කලාකරුවන් විසින් අතීතයේ මේ දොරටුව තිබුණ ආකාරය අනුමාන කරලා නිර්මාණය කරන ලද සිතුවමක්. ඔයාලා මේ දකින්න කැටයම ෆින්ස් ප්‍රතිමාවලට පැත්තකින් කැටයම් කරලා තියෙන ආකාරය දකින්න පුළුවන්. මේ කැටයම දිහා දකිද්දී ඔයාලට මොකක්ද මතක් වෙන්නේ? දැකලා පුරුදුයි වගේද? බේරුණ්ඩ පක්ෂියා හරියට මේ වගේ නේද? හොඳින් බලන්න හිස් දෙකක් තියෙන ආකාරය. ඒ වගේම පියාපත් දක්වලා තියෙන ආකාරය. විශේෂයෙන්ම පාද දක්වලා තියෙන ආකාරය දිහා බලන්න. අපේ රටේ පැරණි කැටයම් වලට සමානකම් දක්වන ආකාරය නම් ඇත්තටම පුදුම හිතෙනවා නේද? මේකත් අහඹු සිදුවීමක්ද? මේ හිස් දෙකක් තියෙන උකුස්සගේ සලකුණ හිටායි රාජකීය ලාංඡනයේ විදිහට යොදාගෙන තියෙන ආකාරය දකින්න පුළුවන්. මේ දොරටුවට පිවිසෙන මාර්ගයත් කුඩා සංකීර්ණයක් ආකාරයට නිර්මාණය කරලා තියෙනවා. මේ මාර්ගයේ දෙපස නිර්මාණය කරන්න යොදාගෙන තියෙන විශාල පාෂාණ කුට්ටිවල පිටතින් අලංකාර කැටයම් නිර්මාණ සිද්ධ කරලා තිබිලා තියෙනවා. මේ කැටයම් නිර්මාණ වලින් සමහරක් අද වෙනකම් ආරක්ෂා වෙලා තියෙන ආකාරයෙන් මේ දේ අපිට හඳුනා ගන්න පුළුවන්. නමුත් නූතන කාලයේ මේ ස්ථානයේ දකින්න ලැබෙන මේ කැටයම් නම් පුරාවිද්‍යාඥයන් විසින් නිර්මාණය කරන ලද අනුරු. මේ ස්ථානයේ තිබුණ කැටයම් සහිත පාෂාණ කුට්ටි ඔවුන් ඇනටෝලියන් ශිෂ්ටාචාර සඳහා වෙන්වුණ කෞතුකාගාරයක තැන්පත් කරන්න කටයුතු කරලා තියෙනවා. මේ දේට හේතු වෙලා තියෙන්නේ කාදනයෙන් හා හොරුන්ගෙන් ආරක්ෂා කර ගැනීම සඳහා. මේ කැටයම් වලින් නිරූපණය කරන අර්ථය වටහා ගන්න විශාල පරිශ්‍රමයක් ඉතිහාසඥයන් විසින් දරලා තියෙනවා. ඔවුන් හඳුනාගෙන තියෙනවා මේ කැටයම් මගින් නිරූපණය කරන්නේ හිටායිවරුන්ගේ ප්‍රධාන දෙවියා වුණ ටෙෂප් දෙවියන්ව කියලා. මේ ටෙෂප් දෙවියන් ග්‍රීක සියුස් දෙවියන් හා සමාන වෙනවා. ටෙෂප් හා ඉලියංකා අතර ගැටුමක් ඇති වෙලා තියෙනවා. මේ කතාව සියුස් හා ටයිෆුන් අතර ඇති වුණ ගැටුමට සමාන වෙනවා. පේන විදිහට ග්‍රීක්වරු ඔවුන්ගේ දේවකතා නිර්මාණය කරලා තියෙන්නේ හිටායිවරුන්ගේ දේවකතාවල අනුසාරයෙන්. ග්‍රීක්වරු මේ හිටායිවරුන්ගේ කතා ඔවුන්ට අවශ්‍ය ආකාරයට වෙනස් කරන් භාවිතා කරලා තියෙන ආකාරය දකින්න පුළුවන්.
ඒවගේ මේ කැටයම්වලින් සංගීතඥයන් කර්ණම්කරුවන් ඒවගේම පූජකයන් උත්සව අවස්ථාවල ගමන් කරන ආකාරය දක්වලා තියෙනවා. මේ පූජකයන් දෙවියන් සඳහා බිලි පූජාරගෙන යන ආකාරයත් දකින්න පුළුවන්. මීට අමතරව මේ කැටයම්වලින් හිටායි රජු හා රජිනවත් දකින්න ලැබෙනවා. මේ කැටේ මේ ටී හැඩයට නිර්මාණය කරලා තියෙන කුළුණ ගැන විවිධාකාරයේ මතවාද ඇති වෙලා තියෙනවා. සමහරු කියන ආකාරයට මේ ටී හැඩයට දකින්න ලැබෙන කුළුණ තුර්කියේම තියෙන වසර 12000ක් පරණ ගොබෙක්ලි ටෙපේ නටබුන් සංකීර්ණයේ දකින්න ලැබෙන ටී හැඩේ කුළුණු කියලා. සමානයි නේද? තවත් සමහරු කියන ආකාරයට මේ ටී හැඩයට දක්වලා තියෙන්නේ මේ රූපේ නිර්මාණය කරලා තියෙන ගවයා සඳහා පූජා කරන ද්‍රව්‍ය තැන්පත් කිරීම සඳහා නිර්මාණය කරන ලද පූජාසනයක්. මේ ගවයාගෙන් නිරූපණය කරන්නේ ටෙෂප් දෙවියන් වයි. මේ කැටයම් නිසා තමයි ඉතිහාසඥයන් විශ්වාස කරන්නේ මේ ස්ථානයේ ආගමික මධ්‍යස්ථානයක් විදිහට භාවිතා වෙලා තියෙනවා කියලා. රාජකීයන් මේ ස්ථානයේ දේවාලයක් විදිහටත් වන්දනා ගමන් සඳහාත් යොදාගෙන තියෙනවා කියලා ඔවුන් විශ්වාස කරනවා. මේ ෆින්ස් ප්‍රතිමාවලින් නිර්මාණය වුණු දොරටුවෙන් ඇතුල් වුණාම දකින්න ලැබෙන්නේ විශාල පැරණි ගොඩනැගිලි සංකීර්ණයක පාදමක නටබුන්. මේ නටබුන් සංකීර්ණයේ විශාලත්වය නිසා අනිවාර්යයෙන්ම මේ ස්ථානය වැදගත් ස්ථානයක් විදිහට භාවිතා වෙලා තියෙනවා කියලා පහසුවෙන්ම හඳුනා ගන්න පුළුවන්. මේ ගොඩනැගිලි සංකීර්ණයේ දේවාලයක්, විශාල ධාන්‍ය ගබඩාවක්, නිවාස, ලේඛනාගාරයක්, ඒ වගේම ආගමික භාණ්ඩ ගබඩා කරන ස්ථානයක් නිර්මාණය කරලා තිබිලා තියෙනවා. මීට අමතරව පාෂාණ යොදාගෙන නිර්මාණය කරලා තියෙන මේ උමම් මාර්ග මේ නගරයේ පුරාවට දිව යන ආකාරය දකින්න පුළුවන්. පුරාවිද්‍යාඥයන් විශ්වාස කරන ආකාරයට හිටායි පූජකයන් හා ඔවුන්ගේ සේවකයන් මේ ස්ථානයේ ජීවත් වෙලා තියෙනවා. මේ නිසා මේ ස්ථානයේ රාජකීයන් වන්දනා ගමන් වලින් පැමිණෙන ස්ථානයක් විදිහට භාවිතා කරා කියලා ඔවුන් විශ්වාස කරනවා. මේ සඳහා වුන් පෙන්නලා දෙන තවත් සාධකයක් තමයි මේ ස්ථානය හා අගනුවර විදිහට පැවතුණු හටුසා සම්බන්ධ වෙන ආකාරයට මාර්ගයක් නිර්මාණය කරලා තියෙන ආකාරය. මේ ස්ථානයේ පූජනීය ස්ථානයක් විදිහට සලකන්න තවත් හේතුවක් විදිහට පැරණි හාතියන්වරුන්ගේ රාජකීය සොහොන් බිමක් පැවතිලා තිබීමත් ඔවුන් පෙන්නලා දෙනවා. හොඳින් බලන්න මේ පාෂාණ කුට්ටිය සිදුරු කරලා තියෙන ආකාරය දිහා. මේ ස්ථානයේ තියෙන බොහෝමයක් පාෂාණ කුට්ටිවල මේ ආකාරයේ සිදුරු දකින්න පුළුවන්. පුරාවිද්‍යාඥයන් සඳහන් කරන ආකාරයට මේ සිදුරු නිර්මාණය කරලා තියෙන්නේ ගොඩනැගිලි නිර්මාණය කිරීම සඳහා අවශ්‍ය ලී රැඳවීම සඳහා. මේ ලී අතර මැටි හා ගඩොල් යොදාගෙන බිත්ති නිර්මාණය කරලා තියෙනවා කියලා ඔවුන් සඳහන් කරනවා. ඒ දේ වෙන්න පුළුවන්. අවුරුදු 3000ක් ගත වෙද්දී ලී හා ගඩොල් විනාශ වෙලා ගියත් අද අපිට දකින්න ලැබෙන මේ පාෂාණ කුට්ටි විතරක් ඉතුරු වුණා කියන දේ තාර්කිකයි. මේ ස්ථානයේ දකින්න ලැබෙන හැම දෙයක්ම ඇත්තරම පුදුමාකාරයි. නමුත් ඕනම කෙනෙක්ගේ අවධානය අනිවාර්යයෙන්ම යොමු වෙන්නේ මේ අලකාහුයුක් නගරේ වටේට නිර්මාණය කරලා තියෙන විශාල පාෂාණ බැම්මට. ඔයාලට දකින්න පුළුවන් බහුකෝණාස්ත්‍රාකාර හැඩයන්ගේ විශාල පාෂාණ කුට්ටි එකිනෙක ගැලපෙන විදිහට සම්බන්ධ කරලා තියෙන ආකාරය. ඔයාලට මතක ඇති ලෝකයේ පුරාවට මේ වගේ නිර්මාණ සිද්ධ කරලා තියෙන ආකාරය ගැන කොටස් කිහිපයකින්ම මම විස්තර කරා. දකුණු ඇමරිකාවේ සැක්සි හියුමන්, කුස්කෝ, ඊජිප්තුවේ, ජපානයේ, ඉතාලියේ ඒ විතරක් නෙමෙයි ලෝකෙම හුදකලා වෙලා තියෙන පාස්කු දූපෙතෙත් මේ බහුකෝණාස්ත්‍රාකාර පාෂාණ කුට්ටිය දාගෙන සිද්ධ කරලා තියෙන නිර්මාණ අපි දැක්කා. මේ නිර්මාණ වලින් අපිට පෙන්නලා දෙන්නේ අතීතයේ දියුණු ගෝලීය මානව ශිෂ්ටාචාරයක් පැවතිලා තියෙනවා කියලා. ලෝකේ පුරාවට ජීවත් වුණ මේ දියුණු ශිෂ්ටාචාර අතර සම්බන්ධතාව පැවතිලා තියෙනවා කියලා අපිට මේ සාධක වලින් පහසුවෙන්ම හඳුනා ගන්න පුළුවන්. හිතලා බලන්න. මේ විශාල පාෂාණ කුට්ටි කපන්න, ප්‍රවාහනය කරන්න, ඔසවලා ස්ථානගත කරන්න ඔවුන් මොන වගේ දියුණු තාක්ෂණයක් යොදා ගන්න නැද්ද? පුදුම හිතන කාරණේ තමයි අතීතයේ මේ දියුණු තාක්ෂණය ලෝකේ පුරාම භාවිතා කරලා තියෙන ආකාරය. හරියට නූතන කාලේ අපි ඉදිකිරීම් කටයුතු සඳහා යොදා ගන්නා තාක්ෂණය ලෝකේ පුරාම පැතිරිලා ගිහින් තියෙනවා වගේ. මේ දේවල් එක්ක බලද්දී අපිට කියන්න පුළුවන්ද ලෝකයේ පළවෙනි දියුණු ගෝලීය මානව ශිෂ්ටාචාරය අපි කියලා? මේ ගැනත් හිතලා බලන්න. අලකාහොයික් නගරයේ තියෙන මේ අපූර්ව පාෂාණ නිර්මාණ ගැන අපි තව ටිකක් කතා කරමු. බලන්න මේ කොටස් එකිනෙක පුරුද්දලා තියෙන ආකාරය. මේ නිර්මාණ වලින් අපිට පෙන්නලා දෙන්නේ මේ නිර්මාණය සිද්ධ කළ පුද්ගලයන්ට තිබුණ සූක්ෂම හැකියාව හා දියුණු තාක්ෂණයයි. මේ වගේ අපූර්ව නිර්මාණ ගැන ඔයාලා මීට කලින් අහලා තියෙනවද? දැකලා තියෙනවද? මේ පාෂාණ නිර්මාණ සිද්ධ කරපු කාල සීමාව ගැන විවිධාකාරයේ මතවාද හා අදහස් ඇති වෙලා තියෙනවා. මේ දේට ලොකු හේතුවක් වෙලා තියෙන්නේ මේ ස්ථානයේ නටපුන් ක්‍රිස්තුපූර්ව 4000ක් තරම් ඈත අතීතයකට දිව යන නිසා. මේ නිසා බොහෝ දෙනා විශ්වාස කරනවා මේ පාෂාණ නිර්මාණ හිටායිවරුන්ටත් කලින් සිද්ධ කරපු නිර්මාණ කියලා. මේ ස්ථානයේ කැණීම් කටයුතු සිද්ධ කරපු පුරාවිද්‍යාඥයන් සඳහන් කරන ආකාරයට මේ අලකාහොයික් නගරේ වෙනස් ආකාරයේ පුරාවිද්‍යාත්මක තීරු 14ක් දකින්න පුළුවන්. නමුත් පුරාවිද්‍යාඥයන් බොහෝ දෙනෙක් එකඟ වෙන කාරණයක් තමයි මේ ඔයාලා දකින විශාල ගල්බැමි නිර්මාණය කරලා තියෙන්නේ ක්‍රිස්තුපූර්ව 14 වෙනි සියවසේදී හිටායිවරු විසින් කියලා.
ඒ වගේ මේ මුළු ගොඩනැගිලි සංකීර්ණයම නිර්මාණය කරලා තියෙන්නේ හිටායිවරු විසින්. නමුත් මේ ගැනත් විවිධාකාරයේ ගැටලු රාශියක් මතුවෙලා තියෙනවා. ඒ වගේම ලෝකේ පුරාවට පැවතුණු පැරණි ශිෂ්ටාචාරවල අපිට පොදුවේ දකින්න පුළුවන් කාරණයක් තමයි ඔවුන්ට කලින් පැවතුණු ශිෂ්ටාචාර විසින් සිද්ධ කළ නිර්මාණ නැවතත් ප්‍රතිසංස්කරණය කරලා භාවිතා කරලා තියෙන ආකාරය. මේ නිසා බොහෝ දෙනා විශ්වාස කරනවා මේ ස්ථානයේ දකින්න ලැබෙන පාෂාණ බැමි ගොඩක් පාතියින්වරු විසින් ඔවුන්ගේ රාජකීය සොහොන් ගෙවල් නිර්මාණය කිරීම සඳහා සිද්ධ කරා කියලා. නමුත් මේ පාෂාණ බැමි හිටායිවරු විසින් නිර්මාණය කරා නම් ඔවුන් මේ දේ යොදාගන්නේ ඔවුන්ගේ නගරයේ ආරක්ෂාව සඳහා. මේ දේත් ඇත්තරම තාර්කිකයි. නගරයක ආරක්ෂාව සඳහා හොඳ ශක්තිමත් පාෂාණ ප්‍රාකාරයක් අවශ්‍ය වෙනවා. භූමිකම්පා වගේම සතුරු ආක්‍රමණ වලින් ආරක්ෂා වෙන්න මේ පාෂාණ ප්‍රාකාර විශාල උපකාරයක් ලබා දෙනවා. මේ නිසා හිටායි අධිරාජ්‍යය ආරක්ෂා කර ගැනීම සඳහා මේ නිර්මාණ සිද්ධ කළා කියලා සඳහන් වෙනවා. ෆින්ස් ප්‍රතිමා සහිත දොරටුවට පිවිසෙන මාර්ගයේ දෙපස නිර්මාණය කරලා තියෙන පාෂාණ කුට්ටිවල පිටත අලංකාර කැටයම් වලින් පිරලා තියෙනවා කියලා මම කලින් කිව්වා. මේ පිටත ප්‍රාකාරය චන්ද්‍රිකා ඡායාරූප වලින් දිස් වෙන්නේ මේ ආකාරයටයි. ඔයාලට පේනවා ඇති මේ දොරටුව පිටත පළල් ආකාරයට විහිදිලා තියෙන ආකාරය. සමහර විට මේ ස්ථානයට පිවිසෙන හිටායි රාජකීයන් පිළිගැනීම සඳහා මේ ආකාරයට නිර්මාණය කරන්න ඇති. ඔයාලා මොකද හිතන්නේ මේ පැරණි අලකා හොයුක් නගරය ගැන? මේ නගරේ තියෙන පාෂාණ නිර්මාණ සිද්ධ කරලා තියෙන්නේ ලෝකඩ යුගයේද? ලෝකඩ උපකරණ යොදාගෙන මේ වගේ සංකීර්ණ නිර්මාණ සිද්ධ කරන්න පුළුවන්ද? මේ පාෂාණ කපන්න කොහොමද මේ පාෂාණ මේ ස්ථානයට ප්‍රවාහනය කරේ? කොහොමද මේ පාෂාණ කුට්ටි ඔසවලා ස්ථානගත කරලා තියෙන්නේ? ඔවුන් මේ සඳහා යොදාගෙන තියෙන තාක්ෂණය ලෝකයේ පුරාම භාවිතා වෙලා තියෙන ආකාරය දකින්න පුළුවන්. ගැටලුව තමයි මේ දියුණු ගෝලීය මානව ශිෂ්ටාචාරය එකපාරටම අතුරුදහන් වුණේ කොහොමද? පුදුමාකාරයි නේද? ඇත්තරම අපිද ලෝකයේ දැනට පැවතිලා තියෙන පළවෙනි දියුණු ගෝලීය මානව ශිෂ්ටාචාරය. මේ ගැන ඔයාලගේ අදහසත් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. වෙනදා වගේම කියන්න තියෙන්නේ මම කියන නිසා මේ තොරතුරු එකපාරටම පිළිගන්නවත් එහෙම නැත්නම් පැත්තකට විසි කරලා දාන්නවත් හදිස්සි වෙන්න එපා. හොඳට හිතලා බලන්න. තව තොරතුරු හොයලා බලන්න. ඔයාලා හොයාගන්න තොරතුරු මාත් එක්කත් බෙදා ගන්න. අද මේ කොටසින් ඔයාලා අලුත් දෙයක් දැනගත්තා නම් අනිවාර්යයෙන්ම අනිත් අයටත් ඒ දේවල් කියලා දෙන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම අනිත් අයටත් දැනගන්න ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් කොටසකින් අපි හම්බෙමු. ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම භෞතික